කිව්වනම් පුතේ මතක තියාගන්න, පරිභෝජනය කරපු විදුලි ශක්තිය කිලෝවොට් පැය වලින්. කිලෝවොට් පැය වලින් හොයන සමීකරණය තමයි මේ තියෙන්නේ. පැහැදිලිද? ලෝකේ කොතනක හරි වතුර තියෙනවා කියලා තිබ්බොත් ඔයාට හම්බෙන අයන තමයි එකක් H ධන, අනිත් එක මොකද්ද? OH ඍණ. සිංක් වල සංයුජතාවය 2යි. එහෙනම් මතක තියාගන්න සිංක් හදන්නේ මෙතන මොකද්ද? සිංක් ධන 2 අයන. එතකොට මෙතන ඉලෙක්ට්‍රෝන දෙකක් ගැලවෙන්න ඕන. කැතෝඩ ඇනෝඩ කරණ හරණ පැටලෙනවනේ. අපි පැටලිලා ආගන්න. රයිට්, කොහොමද කට්ටිය? සෙමිනෙක් කොහොමද? මොකද්ද මුලින්ම ඕනේ ඉතින්? හරි කට්ටිය මාත් එක්ක කියමු. මං ෆස්ට් ලයින් එක කියනවා, සෙකන්ඩ් ලයින් එක ඔයාලා කියන්න ඕනේ. ලයින් බයි ලයින් කියමු, රයිට්? හොඳට අහගන්න මචං, වැදගත් වෙනවා මේක. ඉගෙනගෙන ඉවර වුණාට පස්සේ, ඉගෙනගෙන නැවතුණාට පස්සේ ඔයාලා දුක හිතෙයි. අපරාධ මේ කාලය කියලා. ඒ නිසා පුළුවන් නම් වැඩිපුර නිදා ගන්න ඕන එක පැයක් හරි. මචං පොඩ්ඩක් ඒක දෙන්න වැඩ කරන පැත්තට.